සංවිධානයේ නායක යහයා සින්වර් වෙත ඊශ්‍රායෙල් හමුදා ආසන්න වෙමින් පවතින බව දැනුම් දී තිබෙනවා. මේ සමග හමාස් නායකයාගේ දර්ශන ලබා ගැනීමට සමත්ව පැවති බවයි අනාවරණ කළේ. මෙහිදී කාන් යුනිස් නගරයේ බෝගත උමගක් පත්ලින් හමාස් නායකයා සහ පවුලේ සමාජිකයන් පලා යන ආකාරයේ දර්ශන මුදාහැර තිබුණා. මේට හමාස් නායක යහයා සින්වර් ඔහුගේ බිරිඳ සහ දියණියකද ඇතුළත් වන බවයි ප්‍රකාශ කළේ. මෙම දර්ශන තුල හමාස් නායකයාගේ සොයුරා වන ඉබ්‍රහීම් සින්වර්ද ඇතුළත් වන බව දැනුම් දී තිබුණා. වටහිර කාන් යුනිස් වෙත ඊශ්‍රායෙල් ප්‍රහාර ඇරඹීම සමග මෙම උමං මාර්ගය ඔස්සේ හමාස් නායකයා පලා ගොස් පැවති බවයි දැනුම් දී තිබුණේ. මේ සමග රෆා නගරයේ දෙසට නිර්මාණය කර පවතින බෝගත උමං ජාලයේ හමාස් නායකයා රැඳී සිටින බව පවසා තිබෙනවා. හමාස් නායකයාගේ දර්ශන පටිගත වූ උමං මාර්ගය මේ වන විට ඊශ්‍රායෙල් හමුදා විසින් අත්කරගෙන ඇති බවයි සඳහන් කළේ. මෙහිදී හමාස් නායකයා සැඟවී සිටීමට භාවිත කළ කොටි හඳුනා ගැනීමට සමත්ව පැවති බව ප්‍රකාශ කළා. මෙහිදී හමාස් නායකයා භාවිත කළ කොටිය තුලින් ඩොලර් සහ ෂෙකල් නෝට්ටු මිලියන ගණනක් සොයාගෙන පවතින බවයි දැනුම් දී තිබුණේ. මෙහිදී හමාස් නායකයාගේ පවුලේ සමාජිකයන් භාවිත කළ කොටි වෙන් වෙන්ව හඳුනා ගැනීමට සමත්ව පවතින බවයි ප්‍රකාශ කළේ. යහියා සින්වර්ගේ ආරක්ෂකයන් භාවිත කළ කොටි හදිසියේ අතහැර තමා ඇති ආකාරයක් පෙන්눔 කරන බව පවසා තිබෙනවා. මෙහිදී ආරක්ෂකයන්ගේ නිලැඳුම් පවා අතහැර දමමින් බෝගත උමං මාර්ගය ඔස්සේ පලා ගොස් පවතින බවයි ප්‍රකාශ කළේ. මෙහිදී හඳුනාගෙන පවතින CCTV දර්ශන මගින් සිවිල් වැසියන් ලෙස සැරසී පලා යාම සඳහා මෙම කණ්ඩායම තැත් කරමින් පවතින බව පවසා තිබුණා. ඊශ්‍රායෙල් හමුදා මාධ්‍ය ප්‍රකාශක ඩැනියෙල් හගාරි සඳහන් කළේ මේ වන විට මොසාඩ් ඔතු සේවයේ කණ්ඩායමක් විසින් හමාස් නායකයා හඹා යමින් සිටින බවයි. මෙහිදී යහියා සින්වර් සිටින ස්ථානය හඳුනා ගැනීම සඳහා ඊතා ඉක්මනින් අවස්ථාවක් ලැබෙනු ඇති බවයි සඳහන් කළේ. මේ දක්වා කාන් යුනිස්සේ බෝගත උමං මාර්ගයක් තුල හෝ රෆා නගරයේ දෙසට ගමන් කිරීමට හමාස් නායකයා තැත් කරන බවයි දැනුම් දී තිබුණේ. මේ සමග හමාස් නායකයා අත්අඩංගුවට ගැනීමට හෝ ඝාතනය කිරීමට සැලසුම් කරන බවයි ප්‍රකාශ කළේ. මේ සඳහා ගාසා තීරයේ සිවිල් වැසියන් මගින්ද තොරතුරු ලබා ගනිමින් පවතින බව දැනුම් දී තිබෙනවා. ඊශ්‍රායෙල් අගමැති බෙන්ජමින් නෙතන්‍යාහුගේ ප්‍රකාශකයෙකු සඳහන් කළේ යහියා සින්වර්ගේ ඉරණම තීරණය වීමට ආසන්න බවයි. මෙහිදී හමාස් නායකයා පලා යන මාර්ගය ඔස්සේ ඊශ්‍රායෙල් හමුදා කණ්ඩායමක් හඹා යමින් පවතින බව පවසා තිබෙනවා. මේ සමග හමාස් නායක යහියා සින්වර් ඇවිත යන මළ මිනිසකු ලෙස නම් කරන බව දැනුම් දී තිබුණා. ඊශ්‍රායෙල් හමුදාවේ 98 වන විධානයේ ප්‍රධානි ජෙනරාල් ඩෑන් ගෝල්ෆාස් ප්‍රකාශ කළේ හමාස් නායකයා ඊජිප්තුව වෙත පලා යාම සඳහා උත්සාහ දරමින් සිටින බවයි. මෙම වැයම අසාර්ථක කිරීම සඳහා ඊශ්‍රායෙල් හමුදා ආසන්න වෙමින් පවතින බව දැනුම් දී තිබුණා. මේ සම්බන්ධයෙන් සාර්ථක මෙහෙයුම් සිදු කරනු ලබන අතර ඊතා ඉක්මනින් ජයග්‍රහී ප්‍රතිචාර අපේක්ෂා කරන බවයි ප්‍රකාශ කළේ. මේ අතර CNN පුවත් සේවයේ වාර්තාවක් මගින් සඳහන් කළේ මෙහිදී හමාස් නායකයා හඹා යන ඊශ්‍රායෙල් මෙහෙයුම තීරණාත්මක අවස්ථාවක් කරා ළඟා වෙමින් ඇති බවයි. මෙහිදී යහියා සින්වර් අත්අඩංගුවට ගැනීමට ඊශ්‍රායෙලය සමත් වුවහොත් මෙය හමාස් සංවිධානයේ ඉරණම තීරණය කළ හැකි බවයි සඳහන් කළේ. මේ සම්බන්ධයෙන් හමාස් සංවිධානය දැන සිටින බැවින් සිය නායකයා ආරක්ෂා කර ගැනීමට තැත් කරනු ඇති බව පවසා තිබෙනවා. රෆා නගරයේ වෙත ඊශ්‍රායෙල් හමුදා ඇතුළු වීම මගින් හමාස් නායකයා අවධානමට ලක්වීම වැළැක්විය නොහැකි බවයි පවසා තිබුණේ. ලොව වටා වැදගත් පුවත් දැනගන්න ලංකා A-News subscribe කරන්න. නවතම වීඩියෝ සඳහා පහත සීනුවේ බොත්තම සක්‍රිය කරන්න.